මේ තමයි ලංකාවේ කොල්ලොන්ගේ හීනයක් වෙලා තියෙන Suzuki DRZ 400 SM කටුකම්බි මොඩල් එක. මේක පාරට දාලා පදිනවා කියන්නේ ඔයා තමයි පාරේ කිං. අද මම අරන් ආවේ ලංකාවේ සුපර් මෝටෝ කලාවේ සැබෑ හිමිකාරයා. ජපානයේ නිෂ්පාදනයක් වුණු මේ DRZ එකේ තියෙන්නේ 398 cc liquid cooled 4 stroke single cylinder එන්ජිමක්. මේකේ තියෙන විශේෂත්වය තමයි මචන් මේකේ එන මිකුනි BSR 36 කාබියුරේටරේ නිසා ඕනෑම වෙලාවක ක්ෂණිකව පිකප් එක ගන්න තියෙන හැකියාව. ඒ වගේම මේකේ තියෙන upside down shock absorbers නිසා පාරේ තියෙන ඕනෑම ගැට්ටක් උඹට දැනෙන්නේවත් නැහැ. මචන් මේකේ තියෙන 17 inch wheels සහ slim body එක නිසා ට්‍රැෆික් එකේ වුණත් හරිම ලේසියෙන් හසුරුවන්න පුළුවන්. තෙල් වැඩ කිරීම ගැන බැලුවොත් 400cc එන්ජිමක් වුණත් ලීටර් එකට කිලෝමීටර් 15ත් 20ත් අතර හොඳ මයිලේජ් එකක් පාවිච්චි කරන විදිහ අනුව මේකේ බලාපොරොත්තු වෙන්න පුළුවන්. පෙනුමයි බලයයි දෙකම එකට හොයන රයිඩර් කෙනෙක්ට මේක තමයි හොඳම මැෂිම. ඉතින් මචන් උස බයික් වලට ආස සුපර් මෝටෝ පිස්සුවක් තියෙන ඕනෑම කෙනෙක්ට DRZ කියන්නේ කවදාවත් එපා වෙන්නේ නැති අත්දැකීමක්. උඹත් DRZ පදින රයිඩර් කෙනෙක් නම් ඒකේ උඹ වැඩියෙන්ම කැමති දේ පහලින් කමෙන්ට් කරපන්. ජය වේවා. DRZ ගැන තවත් විස්තර දැනගන්න.